අද වෙනකොට ලෝකයේ රැකියා වෙළඳපොළට බොහෝ සෙයින්ම උවමනා වෙලා තියෙන්නේ පුද්ගලයන්ගේ වෘත්තීය දැනුම සහ කුසලතාවය. විශේෂයෙන්ම ප්‍රධාන ක්ෂේත්‍ර ගණනාවකටම ලෝකෙ මේ රැකියා වෙළඳපොළේ ඉහළ ඉල්ලුමක් ඇති වෙලා තියෙනවා. මේ අතර විශේෂම රැකියා අවස්ථාවක් තමයි පෑස්සුම් ශිල්පය. එහෙම නැත්නම් අපි කියනවා වෙල්ඩින් කියලා. අද වෙනකොට දකුණු කොරියාව සහ ලෝකයේ වෙනත් දියුණු රටවල් වලට විශාල ඉල්ලුමක් තියෙන ක්ෂේත්‍රයක් බවට මේ ක්ෂේත්‍රය පත් වෙලා තියෙනවා. ඉතින් අද අපි ඔබට කියන්නට හදන්නේ අපේ රටේ මේ වෙනුවෙන් නිසි පුහුණුවක්, ජාත්‍යන්තර පිළිගත් සහතිකයක් ගන්න පුළුවන් රජයට අනුබද්ධ ආයතනයක් ගැන තොරතුරු. අද වෙනකොට විදේශ රටක රැකියාවක් හොයාගන්න එක අපේ රටේ බොහොමයක් තරුණ තරුණියන්ගේ හීනයක් වෙලා. ඒ හීනය හැබෑ කරගන්න කියලා හිතාගෙන ඔවුන් විවිධ පාරවල් වල ගමන් කරනවා. නමුත් ඒ ගමනේ අවසානයේ ඇතැම් විට සතුටුදායක අවසානයක් නොවන්නේ ඒ ගමනට නිසි වෘත්තීය පුහුණුවක් හෝ නිපුණතාවයක් නොමැති වීම හේතුවෙන්. ඒ නිසාම අද අපි ඔබව අරන් යනවා ඔබේ ගමනට. දක්ෂතාවයට නිවැරදි මඟ පෙන්වීමක් ලබාගත හැකි පෙරගමන්කරුවෙක් හොයාගෙන. අද වන විට දේශීය වශයෙන් මෙන්ම විදේශීය වශයෙනුත් රැකියා බෙහෙවින් ජනිත වී තිබෙන ක්ෂේත්‍රයක් තමයි පෑස්සුම් ශිල්පය. එහෙමත් නැත්නම් අපේ භාෂාවෙන් කිව්වොත් වෙල්ඩින්. ඉතින් කොලස්ටෙක් කියලා කියන්නේ ඒ ක්ෂේත්‍රයෙන් ඔබට හරි පාර කියා දෙන හොඳ මඟ පෙන්වන්නේ. අප ආයතනය කොලස්ටෙක් පෞද්ගලික ආයතනය. මෙම ආයතනය පරමාණු බල ශක්ති අධිකාරියේ අධීක්ෂණය යටතේ කටයුතු කරන ආයතනයක්. පරමාණු බල ශක්ති අධිකාරිය හා අප ආයතනය එකතු වෙලා දැනට සිසුන් 900කට අධික ප්‍රමාණයක් බිහි කරලා තියෙනවා. ඔවුන්ගෙන් 50ක පමණ ප්‍රමාණයක් දැනට රටින් බාහිරව විදේශයන්හි සේවය කරනවා. අප ලබා දෙන සහතිකය අන්තර්ජාතිකව පිළිගත් රජයේ ආයතනයක් විසින් නිකුත් කරන සහතිකයක්. මෙම සහතිකයේ අවුරුදු 3ක් දක්වා මාස 6න් 6ට දීර්ඝ කිරී ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ වගේම TIG welding, MIG welding, MAG welding, arc welding මේ ඔක්කොම අපේ ආයතනයෙන් පුහුණු වීමට හැකියාවක් තියෙනවා. එතකොට වෙල්ඩින් සම්බන්ධව නොදන්න කෙනෙක්ට මුල සිටම ඒ කියන්නේ ෆිලට් වෙල්ඩින්, එතකොට වෙල්ඩින් වල බේසික් එකේ ඉඳලම අප ආයතනයෙන් වෙල්ඩින් නොදන්න කෙනෙක්ට එහෙම ඉගෙන ගන්න පුළුවන්. අප ආයතනය 2003 වර්ෂයේ නිෂ්පාදිත කොරියාවේ ආනයනය කරන මැෂින් 25ක් තියෙනවා. ඒ වගේම කොරියාවේ පුහුණුකරුවන් යටතේ පුහුණු වන අපේම පරීක්ෂකවරුන් කීප දෙනෙක් දැනට අප ආයතනයේ ට්‍රේනින් සඳහා දායකත්වය ලබා දෙනවා. රජයේ අධීක්ෂණය යටතේ සිදු කරන ආයතනයක් නිසාත් පුහුණු වීම් ලබා ගැනීමට අවශ්‍ය ඕනෑම කෙනෙකුට වගකීමක් යටතේ නිවැරදි මඟ පෙන්වීමක් තුලින් අවශ්‍ය පුහුණුව 100%ක් නිවැරදිව මේ අප ආයතනය ලබා ගැනීමට හැකියාවක් තියෙනවා. මේ ආයතනයේ තවත් විශේෂත්වයක් තියෙනවා. අපට හැකියාව තියෙනවා ඔවුන්ට අවශ්‍ය රැකියා සඳහා මඟ පෙන්වන්න යොමු කරන අදාළ ආයතනවල කොරියාව, රුමේනියාව, ඊශ්‍රායලව, එතකොට නිව්සීලන්ත, ඕස්ට්‍රේලියාව වගේ රටවල් වලටත් දැනට මෙම සහතිකපත් ලබාගෙන අප ආයතනය පුහුණු වෙලා අදාළ ඒජන්සි මතින් ගිය කට්ටිය ඉන්නවා. අප ආයතන මගින් පාඨමාලා කොටස් කීපයකට බෙදලා තියෙනවා. ඒ කියන්නේ වෙල්ඩින් නොදන්නම කෙනෙක්ට සරලව මුල ඉඳලම පාඨමාලාව හදාරන්න වෙනම ගාස්තුවකුත් එතකොට දැනට සහතිකපත් ලබා ඇති අයට වෙනම පුහුණුවකුත් ඒ අයට වෙනම කාලයක් කාල සීමාවක් යොදලා අපි ඒ අයවත් පුහුණු කරනවා. දැනට අපේ ආයතනය විසින් MIG welding, TIG welding, arc welding පුහුණුව ලබා දෙනවා. ඒ වගේම ෆැබ්‍රිකේටිං පුහුණුව අවශ්‍ය අයට ඒ පුහුණුව නොමිලේ ලබා දෙන්න අපේ ආයතනය කටයුතු කරනවා. ඉතින් ඇයි තවත් බලාගෙන ඉන්නේ? තිරයේ දිස්වන මේ දුරකථන අංකවලට කතා කරලා ඔබේ ජීවිතේ හැරවුම් ලක්ෂ්‍ය වෙනස් කරගන්න.